අද ලොකු අන්බොක්සිං එකක් කරන්න යන්නේ. මේක ලංකාවේ කොහෙවත් ගන්න නැති ලෝකේ තියෙන ප්‍රසිද්ධම ඒ වගේම ගණන්ම පර්ෆියුම් එක. ඇත්තම කිව්වොත් මේක මම වැඩිම ගාණක් දීලා බයි කරපු පර්ෆියුම් එක. මේ පැකේජ් එක අපිට ආවෙත් ලන්ඩන් වල ඉඳලා. මේ Louis Vuitton Ombre Normand. මේක මේ බ්‍රෑන්ඩ් එකේ තියෙන ගණන්ම ප්‍රසිද්ධම පර්ෆියුම් එක. මේක ගොඩක් ඩාර්ක් වගේම ස්ට්‍රෝං ෆ්‍රේග්‍රන්ස් එකක්. මේක ස්ප්‍රේ කරාම මුළු කාමරේම මේකේ සුවඳෙන් පිරෙනවා. ඔයාගෙන් ළඟින් යන ඕනම කෙනෙක්ට මේකේ සුවඳ අනිවාර්යයෙන්ම දැනෙනවා. මේක නිකන් අර ඇරබික් ප්‍රින්ස් කෙනෙක් වෙයා කරන ටයිප් එකේ පර්ෆියුම් එකක්. අනිත් එක මේ ලුයි විටෝන් කියන්නේ මුළු ලෝකෙම පිළිගත්ත බ්‍රෑන්ඩ් එකක්. එයාලගේ ක්වොලිටි එක ගැන ඉතින් අමුතුවෙන් කියන්න ඕනේ නෑනේ. මම මේක යූස් කරද්දි මේකේ සුවඳ මගේ ඇඳුම් වල දවසකට වැඩිය තිබිලා තියෙනවා. ඒත් මේ ෆ්‍රේග්‍රන්ස් එක ටිකක් බිගිනර් ලෙවල් එකේ ඉන්න කෙනෙකුට රෙකමන්ඩ් කරන්න අමාරුයි. මොකද මේකේ තියෙන වුඩි ලෙදර් නෝට්ස් ඒගොල්ලන්ට සෙට් නොවෙන්න පුළුවන්. ඒත් ඔයා ටිකක් වෙනස් සුපිරි පර්ෆියුම් හොයන කෙනෙක් නම් මේක ඔයා අනිවාර්යයෙන්ම try කරලා බලන්න ඕන භාණ්ඩයක්. ඔයාට මේක try කරන්න ලක්ෂ ගණන් වියදම් කරන්න ඕනේ නෑ. ඔයාට මේකේ මිලිලීටර් 2 5 10 ඩිකැන්ට්ස් scentminis.lk web අඩවියෙන් මිලදී ගන්න පුළුවන්. අපි හැමදාම try කරන්නේ ඔයගොල්ලන්ට අලුත්ම දේවල් ඉන්ට්‍රොඩියුස් කරන්න.